හැබැයි පෞද්ගලික කිසි දෙයක් ඉල්ලලා නෙමෙයි. පන්සලේ හිටියා නම් මිනිස්සු තෙලෙන් කෙරෙන් ඔබට කන්න දෙනවා. කාලා ඉන්න තිබ්බා. ඇයි මේ කොට වෙලා ඉන්නේ? මට අරයි යන්නද ඔබතුමාට අරයි යන්නද? පොතක් පිරෙන්න හොඳ ලියලා තිබ්බත් මිනිස්සු මොකද කරන්නේ? ඒකේ වැරදි විතරක් දාලා අපූර්වට සාරාංශයක් ලියනවා. මිනිස්සුන්ට පේන්නේ අඩුපාඩු විතරයි. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ. ඇයි මේ කෑ ගහන්නේ? ඇගරි නීති කියලා දන්නේ නැතුවද? හිරගෙවල් පේන්නේ නැතුවද? බැටන් පොළු පේන්නේ නැතුවද? 31 ගානට ගුටි කාලා තියෙනවා. හැබැයි පෞද්ගලික කිසි දෙයක් ඉල්ලලා නෙමෙයි. පන්සලේ හිටියා නම් මිනිස්සු තෙලෙන් කෙරෙන් ඔබට කන්න දෙනවා. කාලා ඉන්න තිබ්බා. ඇයි මේ කොට වෙලා ඉන්නේ? මට අරයි යන්නද ඔබතුමාට අරයි යන්නද? පොතක් පිරෙන්න හොඳ ලියලා තිබ්බත් මිනිස්සු මොකද කරන්නේ? ඒකේ වැරදි විතරක් දාලා අපූර්වට සාරාංශයක් ලියනවා. මිනිස්සුන්ට පේන්නේ අඩුපාඩු විතරයි. අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. මේ ලෝකේ කවදාවත් හිතන දේ වෙන්නේ නෑ. වෙන දේ හිතා ගන්නත් බෑ..